එන්න අද ගොඩ දවසකින් මගේ night time skin care routine එක බලමු. ඉතින් මම මේ මුලින්ම මගේ මීරා වයිටනින් ෆේස් වොෂ් එක දාලා හොඳට මූණ ක්ලීන් කරගත්තට පස්සේ ෆස්ට් ස්ටෙප් එක විදිහට සීරම් එක තමා මේ ඇප්ලයි කරන්නේ. අන්ඩර් අයි ඩාර්ක්නස්, ඩාර්ක් ස්පොට්ස් මූණේ තැනින් තැන ගොඩාක් අවප හැගැන්විලා තියෙනවා නම් නයිට් ෆේස් ක්‍රීම් එකට කලින් සීරම් එක ඇප්ලයි කරන එකෙන් ගොඩාක් හොඳ බෙනිෆිට්ස් ගන්න පුළුවන්. ඉතින් සෙකන්ඩ් ස්ටෙප් එක විදිහට මම යූස් කරන්නේ මගේ මේ නයිට් ෆේස් ක්‍රීම් එක. ඉතින් මේකෙන් ඔයාට නෝමලි එන ඇක්නි, පිග්මන්ටේෂන්ස්, ඔයාගේ ස්කින් කලර් එක ලස්සන යෙලෝවිෂ් ගෝල්ඩන් ක්ලියර් ස්කින් කලර් එකකට ගොඩාක් උදව් වෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් දෙක එකට යූස් කරන එකෙන් බෙනිෆිට් ගොඩාක් වැඩියෙන් ගන්න පුළුවන්. ඊළඟට මම මේ යූස් කරන්නේ මගේ ලිප් ලයිට්නින් බාම් එක. දවසේ ඕනම වෙලාවක මේක යූස් කරන්න පුළුවන්. ලස්සනම ලස්සන පින්කිෂ් ප්ලම්පි ලිප්ස් දෙකක් තියාගන්න ආස කෙනෙක්ට ලිප් බාම් එක try කරලා බලන්න ගොඩාක් හොඳයි. තර්ඩ් ස්ටෙප් එක විදිහට මම මේ යූස් කරන්නේ මගේ 300 night body lotion එක. ඉතින් මේකේ 200 බොඩි ලෝෂන් එකක් තියෙනවා. ෆුල් බොඩි එකේම තියෙන ඩාර්ක්නස් එක අඩු කරගෙන ලස්සන yellowish golden even skin colour එකකට ගන්න පුළුවන් මෙන්න මේ අපේ බොඩි ලෝෂන් එක පාවිච්චි කරන එකෙන්. ඊළඟට මම මේ යූස් කරන්නේ මගේ ඇඩ්වාන්ස් බොඩි ක්‍රීම් එක. මේ ඇඩ්වාන්ස් බොඩි ක්‍රීම් එක ගැන ගොඩාක් කට්ටිය අහනවා මේක මොකටද යූස් කරන්නේ කියලා. ඉතින් මේක තියෙන්නේ ඔයාගේ ඇඟේ ගොඩාක්ම ඩාර්ක් ඒරියාස් තියෙනවා නම්, තුවාල කැලැල් තියෙනවා නම්, ඔය නැවෙන තැන්, දන හිස්, වැලමිට, අන්න ඒ වගේ තැන් වලට ගොඩාක් ඩාර්ක් ඒරියාස් වලට යූස් කරන්න පුළුවන්. අපේ නයිට් බොඩි ලෝෂන් එකේම එන බූස්ටර් එක තමයි මෙන්න මේ ඇඩ්වාන්ස් බොඩි ක්‍රීම් එක කියලා කියන්නේ. ස්කින් කෙයාර් ටික නම් ඉවරයි. ඉතින් අන්තිමට මගේ මේ ෆේවරිට්ම බූස්ටර් කොලජන් එකෙන් තමයි මම දවස ඉවර කරන්නේ. ඉතින් ඔයාලටත් මගේ ප්‍රොඩක්ට්ස් ගැන විස්තර දැනගන්න ඕන නම් වීඩියෝ එකේ WhatsApp number එක දාන්නම්, මැසේජ් එකක් දාන්න. බයි.